හරි. ඔයගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ මං අලුතෙන් පටන් ගත්තු YouTube channel එකත් එක්ක. ඉතින් මං හිතන් ඉන්නවා මේකේ එක එක පාස් පේපර්ස්, ඊළඟට මොඩල් පේපර්ස්, ඊළඟට දැන් අපි පන්තියේදී ගොඩක් වෙලාවට අභ්‍යාසත් සාකච්ඡා කරගෙන යන්නේ. එතකොට අපිට පොඩක් පරක්කු වෙනවා ඉස්සරහා පාඩම් වලට යනකොට. එතකොට ඉස්කෝලේ මොකද ඉස්කෝලේ පාඩම් උගන්නගෙන උගන්නගෙන යනවනේ. ඒ හින්දා මං බැලුවේ එතකොට මේක හරහා මේ YouTube channel එක හරහා එක එක පාඩම් කොටස් සාකච්ඡා කරලා දාන්න. එකපාරටම අමාරු වෙයි. අපි ටික ටික කරගෙන යමු. ඉතින් මේ channel එක subscribe කරලා තියාගන්න. ඉස්සරහට පාඩම් කොටස් මම මේ channel එක හරහා ආවරණය කරනවා. රෙකෝඩින්ග්ස් විදියට ඔයගොල්ලන්ට බලන්න දෙනවා. ඒ හින්දා මේ channel එක subscribe කරලා තියාගන්න. ඔයගොල්ලන්ගේ කවුරු හරි යාළුවෝ ඉන්නවා නම් දැන් ඉස්සරහට දාන වීඩියෝස් බලන්න, ඒගොල්ලන්ටත් ෂෙයා කරන්න. ඒක කිසිම ප්‍රශ්නයක් නෑ. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඔයගොල්ලන්ව හම්බෙන්න ඉන්නම්. අපි නෙමෙයි මම හම්බෙන්න ඉන්නම්. ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් අරන් එන්නම්. වීඩියෝ එකක් කියලා කියන්නේ අධ්‍යාපනය සම්බන්ධව. ඒ හින්දා මේ channel එක subscribe කරලා තියාගන්න. හරිද? Thank you හැමෝටම..